චිනි එක දාන්න. ඉස්සෙල්ලාම කරන්න තියෙන්නේ රයිස් කුකර් එකට තෙල් හැඳි ටිකක් හෝ 3ක් දාලා රත් කරගන්න. ඊළඟට අපිට අවශ්‍ය වෙනවා හීනයට කපාගත්ත බීලෝණු, සුදුලෝණු, අමු මිරිස්, කරපිංචා, රම්පෙල්. තෙල් එක රත් වුණාට පස්සේ මේ වටේට දාලා රන්වන් පාට වෙනකම් බැලගන්න. ඊට පස්සේ සෝදා පිරිසිදු කරගත්තු හාල් දාලා අවශ්‍ය පදමට වතුර එකතු කරගන්න ඕනේ. මම මැගි සුප් කැටයක් එකතු කරා. කැමති අයට සුප් කැටයක් නොදම ඉන්නත් පුළුවන්. කරාබුනේටි දෙකක්, සෝදුරු පොතු කැබැල්ලක් එකතු කරා. මේකෙන් හොඳ සුවඳක් බත් එකට එනවා. අවශ්‍ය පදමට ලුණු දාන්නත් අමතක කරන්න එපා. මම අද බත් එක හදන්නේ සුදු පාටට. කහ පාටට හුරුව බත් එක හදාගන්න ඕනි නම් කහ ස්වල්පයක් එකතු කරන්න. එතකොට මේ බත් එකට ලස්සන පැහැයක් එනවා. තවත් රසවත් වෙන්න මම මුද්දර පළම් ටිකක් එකතු කරගත්තා. ඔයාලා ළඟ තියෙනවා නම් රටකජ ස්වල්පයක් වගේ එකතු කරගන්නත් පුළුවන්. දැන් බත් එක නිදාසේ තැම්බෙන්නට ඉඩ හරින්න. මම මේ බත් එකත් එක්ක පිළිගන්වන්න චිකන් ඩෙවල් එකක් එක්ක අල කරි එකක් හදාගත්තා. මේ තියෙන මං හදාගත්ත බත් එක. මේක හරිම ලේසියෙන් හදන්න පුළුවන්. ඒ වගේම හරිම රසයි. ඔයාලත් හදලා බලන්න.